මිනිහා බයයි අඬනවද කොහෙද? ඔය බුදු වර්ණය ඇස් දෙකෙන් කඳුළු වෙනවා. ඇයි ඒ? එහෙමයි. චාරිත්‍රයක් තියෙනවා කරන්න. චාරිත්‍රයක්. ඔව්. කරන් බලන්න. චාරිත්‍ර කරන්න ඔය ආවේ. චාරිත්‍ර කරන්න නේ ආවේ. ඒක හරි. සුදු අයියාට මේ පැත්ත බලන්න එපා කියලා. ආන් අර පාට පාට ලයිට් වෙනවා නම් බලු පුප්පක් තියෙනවා බලන්න වර බලු පුප් ටක් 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 ගාලා ඔයා බලන්න. බලු දිහා බලන් ඉන්න ඕනේ. හැබැයි යක්ක ගාවට යන්න බය බෑ. කඩුව අතේ. කඩුව අතේ. කොයි වෙලේ කිතෙයිද දන්නේ නෑ. ඒක ඇත්ත. අතහැරලා බැලුවා. හැබැයි ඕක කැපෙන්නේ නෑ ඔහොම දුවනට මං දන්නවා. ඒ නං ගමන් නෑ ඉතින්. ඒ ඒ ඒ ඒ ඔය මොකෝ ඔය කරන්නේ? මේ පුටුව පොඩ්ඩක් බලන්න කියලා බැලුවේ බං. එහෙනම් කමක් නෑ. ඒ හාමුදුරුවනේ. පුටුව හොඳයි. පොඩ්ඩක් බලන්න. හොඳ හොඳ. හෝ හෝ හෝ. අනේ අපොයි. අත්‍යන්ත කෙල්ලට යකෙක් ආවා. හැබැයි යක්කා කියනවා මේ යකාට වැඩිය මේ යකා නම් හොඳයි. ඔව් හොඳයි. ඉස්සෙල්ලාම මොන හරි කරගන්න තිබ්බා. තව ටිකක් වෙලා දුන්නා නම් වෙන මොකක් හරි කරගන්න තිබුණා. එහෙනම් මංගල ඡායාරූපේ ගන්නෙ. මේ මාතෘ ගාන හිටගෙන ෆොටෝ. එහෙනම් ඇත්ත. දැන් තමයි මනමාලයා ආවේ. දැන් තමයි මනමාලයා ආවේ පුතේ. හොඳම වෙලාව නැකත් හොඳම වෙලාව නැකත් වෙලාව මේ වෙලාව නේද? මංගල ඡායාරූපේ ගන්නේ දැන් තමයි. දැන් තමයි. වාසනාවක්. ඒක හොඳයි. අක්කා මොකෝ කියන්නේ? ඔය කිව්වට කැමති වගේ යන්නේ. අයියා කියනකොටත් අහ බලාගෙන තමයි නොහා කිව්වේ. ඔළුව හරන්නේ කොහොමදයි? ඔව් ඒ විදිහයි කියලා මෙයා මට කියලා තියෙනවා. ආහා. මං දන්නවනේ මේ අයියා. ආ එයත් ගැන දන්නවා. හොඳයි. ටක් ගාලා නැගිට්ටේ මොකද දන්නවද? ආහා. කඩුව අතට ගන්න. ඇම්බියුලන්ස් එකක් හරි එන්නේ නෑ. අර මනමාල මහත්තයාට අමාරු වෙන්නේ. වැරදි වස්තුව හිටියොත් එහෙම කියලා..